ආයුබෝවන්, මම ගෙලියොය දුම්රිය ස්ථානයේ පිටුපස නව ඇල්පිටිය කළුගමට යන පාර ළඟ ඉන්නේ. මේකේ ඇඳ කඩාන ගිහිල්ලා තියෙනවා. මේ තියෙන්නේ. මේකේ අනතුරක් වෙන්න කලින් ඉතින් මේක හදන්න ඕනේ. ඉතින් බලධාරීන් දැනුවත් කරන්න තියෙන්නේ. ඉතින් සමාජ මාධ්‍ය හරහා මේ ලොකු හෙළක් තියෙන්නේ. මේක කවුරු හරි වැටුණායින් පස්සේ ඉතින් පොලිසිය ගරු මහේස්ත්‍රාත්තුමා ඉතින් ඔක්කොමලාම එයි. ඉතින් මේ පරීක්ෂණ පවත්වන්න. අනතුරක් වුණායින් පස්සේ ඉතින් ඒ අනතුර සිද්ධ වුණ කෙනාට තමයි ඉතින් ඒකේ පාඩුව තියෙන්නේ. නේ? මේ ඇඳ කඩාන ගිහිල්ලා ගොඩක් සෑහෙන කාලයක් වෙනවා. ඉතින් මේ ගැන බලන්න බලධාරීන් දැනුවත් කරන්න තමයි ඉතින් මේ වීඩියෝ එක කරලා දාන්නේ. ගෙලියොය දුම්රිය ස්ථානයේ පිටුපස.